අදත් අයිබෝන් කියලා බලන්න මගේ YouTube channel එකට එකතු වෙලා හැමෝම. ඉතින් අද අපි ටිකක් වෙනස් වීඩියෝවක් කතා කරගන්න. ඔයගොල්ලෝ thumbnail එක දැක්කම දැනගන්න ඇති. අද අපි කතා කරන්නේ මේක දවස්වල ප්‍රබල social media එකක් වෙන්න WhatsApp එක ගැන. ඒ කියන්නේ අපිට photos share කරන්න, videos share කරන්න වගේ ගොඩක් අවස්ථාවල් ලබා දෙන මේ විදි Facebook ආයතනයේ සතුව තියෙන මේ WhatsApp එක ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මේ WhatsApp එක 2020 අවුරුද්දේ ගොඩක් ලොකු අප්ඩේට්ස් වගේක් දුන්නා. ගොඩක් ලොකු ෆීචර්ස් වගේක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු මේ අලුත් ෆීචර්ස් මොනවද සහ ඔයගොල්ලෝ නොදන්න settings මොනවද කියලා මේ WhatsApp එක ඇතුලේ තියෙන හැංගිලා තියෙන. ඉතින් තාමත් මම subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක click කරලා මම subscribe කරන්න. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. අපි අද ඉස්සෙල්ලම කතා කරන්න හදන ෆීචර් එක තමයි WhatsApp එකේ dark mode. දැන් මේ වෙද්දි ගොඩක් apps වල, ඒ කියන්නේ Facebook වේවා අනිත්කුත් apps වේවා හැම app එකකම ඔයගොල්ලන්ට dark mode එකක් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ රාත්‍රී කාලයට පාවිච්චි කරන්න පහසු වෙන්න අඳුරු පසුබිමක් සහිතව තමයි dark mode එක හදලා තියෙන්නේ. සහ light version එකේදී ගොඩක් ලොකු brightness එකක් එක්ක එළියක් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් මේක 2020 මාර්තු මාසේ ආපු WhatsApp update එකේ තියෙන හොඳ feature එකක්. අපි බලමු කොහොමද WhatsApp වලින් dark mode එක on කරගන්නේ කියලා. ඔයගලන්ට පුළුවන් මුලින්ම WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාම මේ වගේ තමයි තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන පුංචි dot තුන ක්ලික් කරලා එහෙම නැත්නම් ටච් කරලා settings වලට ගියාම settings වල තියෙනවා chat කියලා option එකක්. ඒ chats option එකේ ඔයගලන්ට teams කියලා මෙතන තියෙනවා තෝරගන්න. team එක බැලුවහම ඔයගලන්ට පේනවා light team එක සහ dark team එක විදිහට team දෙකක් තියෙනවා. අපි බලමු මේ දෙකටම ගිහිල්ලා කොහොමද light team එක සහ dark team එක වෙනස් වෙන්නේ කියලා. මෙන්න මෙහෙමයි light team එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් සුදු පාට interface එකක්. පසුබිම සුදු පාටින් අකුරු කළු පාටින් තමයි ඔයගලන්ට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේක ගොඩක් රායට වගේ අමාරුයි S2කට තමන් ගොඩක් brightness අඩු කරත් තමන්ගේ S2කට අමාරු එළියක් මේකෙන් එනවා. අපි බලමු dark mode එකට ගියාම මේක කොහොමද වෙනස් වෙන්නේ කියලා. මෙතනට ගිහිල්ලා අපි dark mode එක select කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පසුබිම කළු පාට වෙලා අකුරු විතරක් සුදු පාට වෙලා. ඉතින් මේක ගොඩක් ලොකු හොඳ feature එකක් ඔයගොල්ලන්ට S2කට වගේම ඔයගොල්ලෝ ගොඩක් ආසයි අඳුරු පසුබිමක් තුල මේක පාවිච්චි කරන්න. ඉතින් මේක තමයි WhatsApp වල තියෙන පළවෙනි හොඳ feature එක. දැන් අපි කතා කරන්නේ WhatsApp වල තියෙන දෙවෙනි feature එක ගැන. මේක ඔයාලා දන්නව ඇති. ඔයාලා share කරන photos එහෙම නැත්නම් ඔයා group වලට join වෙලා ඉන්නවනම් ඒ group වල share වෙන photos ඕගොල්ලන්ගේ gallery එකට ඉබේම download වෙනවා. මේක ඔයාගේ පෞද්ගලිකත්වයට හානියක් වෙන්න පුළුවන් සහ විවිධ කාරණා මත ගොඩක් අය කැමති නැහැම save වෙනවට. අපි නොදන්න දේවල් වුණත් අපි data on කරලා group එකකට ගියහම automatically save වෙනවා අපේ gallery එකට. ඒක තමන් delete කරනකම් ඒ තමන් gallery එකේ තියෙනවා තමන් නොදැනුවත්වම. ඔයාලට පුළුවන් මේ option එක අයින් කරන්න. මේක තමයි media visibility කියන්නේ. තමන් group එකක ඉන්නවා නම් ඒ group වල share වෙන දේවල් ඔක්කොම සහ අපිට අවශ්‍ය දේවල් විතරක් තෝරලා download කරගැනීම හැකියාව මේ මගින් ලැබිලා තියෙනවා. අපි බලමු කොහොමද මේ feature එක පාවිච්චි කරන්න කියලා. ඒකටත් ඔයාලා කරන්න ඕන මෙතන තියෙන දකුණු පැත්තේ උඩ තියෙන dot තුනට යන්න. මේ dot තුනට ගියාම settings කියලා බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ setting එකට යන්න. setting එකට ගියාම මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් chats කියලා එකක් තියෙනවා. ඒ chats එකට ගියාම ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් media visibility කියලා. මේකෙන් ඔයගොල්ලන්ට auto download වෙන media නවත්තන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ audio එකක් වේවා, video එකක් වේවා, තමන් group එකක share කරන දෙයක් වේවා, තමන්ගේ gallery එකට automatically download වෙන එක මේකෙන් නවත්ත ගන්න පුළුවන්. තමන්ට අවශ්‍ය නම් විතරක් download කරගන්නත් පුළුවන්. මේක WhatsApp වල තියෙන තවත් හොඳ ඔයාලා නොදන්න feature එකක්. මම කතා කරන ඊළඟ feature එක තමයි ඔයාලා WhatsApp එක ඇතුලේ විවිධ status share කරනවා. ඉතින් මේක ඔයා නොදැනුවත්වම ඔයා WhatsApp contacts වල ඉන්න හැමෝටම මේ stories බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ව add කරගෙන ඉන්න සියලුම දෙනාට මේ stories පේනවා. ඉතින් අපිට මේ stories වල privacy එක වෙනස් කරලා ඔයාලට කැමති අයට විතරක් පේන්නත් කැමති අයට නොපෙනෙන්නත් මේක හදන්න පුළුවන්. මේක කරන්නේ ඕගොල්ලන්ගේ status කියන tab එකට යන්න. status tab එකේ උඩ තියෙන දකුණු පැත්තේ උඩ තියෙන dot තුන එබුවම ඔයාලට බලා ගන්න පුළුවන් status privacy එක. ස්ටේටස් ප්‍රයිවසි එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් තමන්ගේ ස්ටේටස් එක කාටද බලන්න පුළුවන් කාටද නොබලන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඔයාගේ contacts වලට විතරක් බලන්න ඕන නම් my contacts කියන එකත් ඔයාලට share කරන්න ඕන අයව තෝරන්න ඕන නම් මේවත් මෙතන තෝරගන්න පුළුවන් තමන් කැමති අය. එතකොට තමන්ට මේක hide කරන්න ඕන කට්ටිය my contacts මෙතනිනුත් කරන්න පුළුවන්. එතකොට මේ අයට මේක පේන්නේ නැහැ. තමන් තෝරපු share කරන්න කියපු අයට විතරයි මේක පේන්නේ. ඒකත් මේ WhatsApp status වල ඔයාලා නොදන්න feature එකක්. මම කතා කරන්න හදන හතරවෙනි ට්‍රික් එක තමයි
ඔයා WhatsApp එකක group එකකට chat කරද්දි ඔයා සාමාන්‍ය message ටික බැලුවාම ඔයාට scene tick එක අනිත් අයට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ නිල් පාට හරි ලකුණු දෙකක් වැටිලා ඔයා ඒ ආපු message එක scene කරාද කියලා හැමෝටම බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ තමන් යවන message අනිත් අයට scene කරන්නත් පුළුවන්. තමන්ට එවන message තමන් වැළුවද කියලා scene කරා කියලා අනිත් අයට බලා ගන්නත් පුළුවන්. හරි ලකුණු දෙකකින් එක පෙන්නනවා group chats වල නැතත් අනිත් chats වල. ඉතින් තමන්ට පුළුවන් මේ තමන්ගේ ප්‍රයිවසි එකට හානියක් වෙනවා නම් තමන්ට මේ settings වලට ගිහිල්ලා මේක වෙනස් කරලා හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ deliver තමන්ට message එක deliver වුණා ඒත් read කරාද කියලා එයාට බලන්න බැරි වෙන මේක හදන්න පුළුවන්. මේකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අර ඉස්සෙල්ලා වගේම දකුණු පැත්තේ උඩ තියෙන dot තුන click කරලා setting එකට ගිහිල්ලා setting එකේ තියෙනවා account කියලා option එක. ඒ account option එකට ගියාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් privacy කියලාත් option එකක් තියෙනවා. ඒ privacy option එකට ගියාම ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් යටට යනකොට read receipts කියලා option එකක් තියෙනවා. මේක ඔයගොල්ලෝ disable කරොත් ඔයගොල්ලන්ට ලැබෙන message එකක් seen කරාද කියලා අනිත් අයට බලා ගන්න කිසිසේත්ම හැකියාවක් නැහැ. මේකත් ඔයාලා නොදන්න feature එකක් වෙන්න ඇති කියලා මම හිතනවා. අපේන ඊළඟ පහසුකම් විදිහට අපිට බලා ගන්න පුළුවන් තමන් instant එහෙම නැත්නම් තමන් ඕන තැනක තමන් ලෝකේ කොහෙද ඉන්නේ තමන් ඉන්න තැන අනිත් අයට share කරන්න පුළුවන් පහසුකමක් WhatsApp එකෙන් අපිට දීලා තියෙනවා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. තමන් chat එකක ඉන්න ගමන් තමන් ආදරය කරන කෙනෙකුට එහෙම නැත්නම් වෙනත් කෙනෙකුට තමන් ඉන්න location එක හරියටම Google Maps මාර්ගයෙන් යවන්න හැකියාව දැන් WhatsApp එකෙන් දීලා තියෙනවා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපි දැන් මේ විදිහට chat එකක ඉන්න ගමන් අපිට යවන්න ඕනොත් අපි ඉන්න location එක තව කාට හරි ඔයගොල්ලන්ට පුළුවන් මේ file clip icon එක ඔබලා මේ location කියන option එකට ගියාම ඔයගොල්ලන්ට තමන්ගේ live ඉන්න location එක මම තමයි දැන් ඉන්න location එක හරියටම select කරලා share කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේකත් WhatsApp එකෙන් සපයන හොඳ සේවාවක්. WhatsApp එකෙන් අපිට සපයපු ඊළඟ සේවාව විදියට අපිට බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ chat. ඒ කියන්නේ ඔයාලට මොන විදියකින් හරි phone එක නැති වුණොත් එහෙම නැත්නම් phone එක reset කරන්න වුණොත් හදිස්සියව නැත්නම් virus attack එකක් හරි තව වෙන හේතුවක් මත ඔයාගේ තියෙන WhatsApp එකේ chat එකක් delete වුණොත් එහෙම නැත්නම් නැති වුණොත් ඔයගොල්ලන්ට මේක ආපහු ගන්න පහසුකමක් මේගොල්ලෝ ලබා දීලා තිනවා. ඒ තමයි chat backup කියන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් තමන් chat කරන සියලුම data, messages, photos වගේ හැමදේම තමන්ට backup කරලා storage එකක තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් Google Drive වගේ cloud storage එකක උනත් මේක ඔයගොල්ලන්ට ගබඩා කරලා තියාගෙන තමන්ට අවශ්‍ය වෙලාවට අපහු ලබා ගන්න හැකියාව තියෙනවා. අපි බලමු කොහොමද මේ දේ කරන්න කියලා. මේ දෙකත් ඔයාලට පුළුවන් මේ දකුණු පැත්තේ තියෙන dot තුන ඔබලා settings වලට ගිහිල්ලා ඔයාලට chats කියලා option එකක් තියෙනවා. මේ chats option එකේ යටටම ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් chat backup කියලා option එක. මේ chat backup option එකට ගියාම ඔයගොල්ලන්ට විවිධ ක්‍රම මගින් backup කරන්න පුළුවන් හැකියාව තියෙනවා. Google account එක තෝරලා එහෙම නැත්නම් drive storage එකකට එහෙම නැත්නම් වෙනත් විදියකට ඔයගොල්ලන්ට තමන්ගේ message chats backup කිරීමේ හැකියාව තියෙනවා. මේකත් WhatsApp එක මගින් දෙන ගොඩක් හොඳ feature එකක් ඔයගොල්ලන්ට. මේ විදි හැම app එකකම මගේ සලසන ඔයගොල්ලන්ට මේකේ WhatsApp එකෙත් PC version එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ mobile version එක සහ PC version එක. ඔයගොල්ලන්ට PC එකට app එකක් download කරගන්න, app එකක් කියන application එකක් download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් online website එක හරහා chat කරන්න පහසුකම තියෙනවා. මේකට ඔයාලට කරන්න තියෙන්නේ මම පල්ලේ description එකේ link එක දාන්නම් WhatsApp website එකේ. ඔයගොල්ලන්ට website එකට ගිහලා website එකේ තියෙන QR code එක තමන්ගේ phone එකකින් scan කරාම ඔයගොල්ලන්ට නිකම්ම තමන්ගේ chats ලැබිලා තමන්ට chat කරන්න පුළුවන් පහසුකමත් මේ වගේම දීලා තියෙනවා. ඉතින් මේකත් WhatsApp පරිශීලකයන්ට WhatsApp ආයතනයේ දීපු ගොඩක් හොඳ feature එකක්. ඉතින් මෙන්න මේවා තමයි මේ WhatsApp එකේ 2020 අවුරුද්දේ දීපු අලුත් updates එකේ සහ ඔයගොල්ලෝ නොදන්න features වගේ දැන් අපි කතා කරේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් share කරන්න, තව like කරන්න, comment කරන්න, පුළුවන් නම් social media වල share කරන්න මේ වගේ වටින දේවල් දැනගන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බ වෙමු.